කැම්පස් එකේ ඉගෙන ගන්නදී ඔයාලට වැඩි ප්‍රයෝජනවත් වෙන්නේ ලැප්ටොප් එකක්ද එහෙම නැත්නම් ටැබ්ලට් එකක්ද? හරි ඉතින් අයිබන් කියලා පිළිගන්න අද channel එකට ආපු හැමෝම අද පොඩ්ඩක් වෙනස් මාතෘකාවක් ගැන තමයි කතා කරන්න යන්නේ. ඉස්සරහටත් මේ channel එකේදී අපි එදිනදා ජීවිතේදී අපිට ඕන වෙන එහෙම නැත්නම් අපිට අපේ අධ්‍යාපන කටයුතු වලට ඕන වෙන ටෙක් ගැජට්ස් ගැන පොඩි reviews ටිකක් මම කරන්න බලාපොරොත්තු වෙමින් ඉන්න. හරි ඉතින් අද මාතෘකාවේ මම මේක ගැන කතා කරන්න හේතුවේ කවුරු හරි කෙනෙක් කැම්පස් එකට එන්න කලින් හරි කැම්පස් එකට ආවට පස්සේ හරි හිතනවා නම් ඔයා ලැප්ටොප් එකක් ගන්නවද එහෙම නැත්නම් ටැබ්ලට් එකක් ගන්නවද කියලා ඒකට පොඩි උදව්වක් දෙන්න තමයි මම මේක වීඩියෝ එක කරන්නේ. මේ වීඩියෝ එක බලන ඔයාලා කාට හරි ආර්ථික අවස්ථාවක් හින්දා මේ දෙක එකක් හරි ගන්න බැරි නම් ඔයා ඒ ගැන කිසිම අපහසුතාවයකටපත් වෙන්න එපා. මොකද ඔයා කැම්පස් එකට ආවට පස්සේ ඔයාලට මේ දෙකෙන් එකක්වත් ඕන වෙන්නේ නැහැ ඔයාගේ ජීවිතේ ජය ගන්න. එහෙම නැත්නම් ඔයාට ඔයාගේ අධ්‍යාපන කටයුතු සාර්ථක කරගන්න. මොකද ලයිබ්‍රරි එකට ගියාට පස්සේ ලයිබ්‍රරි එකේ අපිට ඕන තරම් පොත් හම්බ වෙනවා පාවිච්චි කරන්න. ඒ වගේම ඊ-ලයිබ්‍රරි එකට ගිහිල්ලා අපිට ඒකේ කම්පියුටර් එකෙන් කරන වැඩ ටික කරගන්න ඕන දෙයක් කරගන්න පුළුවන්. හරි ඉතින් මම කලින් කිව්වා වගේම මේකේ මම කතා කරන්න යන්නේ කවුරු හරි ගන්න ඉන්නවා නම් එයාට මොකද්ද හොඳම choice එක කියලා තෝරගන්න පුළුවන් වෙන තමයි මේ වීඩියෝ එක කරන්නේ. මොකද අපි කියන්නේ අපි හැමෝම ගත්තොත් එහෙම අපිට පොදුවේ මේ දෙකම එකපාර ගන්න පුළුවන් කට්ටිය ඉන්නේ හරි සුළු ප්‍රමාණයක්. ඒකින් හින්දා අපිට ගොඩක් වෙලාවට ওই දෙකෙන් එකක් තෝරගන්න වෙනවා. එතකොට ඒ තෝරගන්න එක මොකද්ද කියලා තීරණය කරගන්න පොඩි උදව්වක් දෙන්න තමයි මම මේ වීඩියෝ එක කරන්නේ. හරි ඒ වගේම මේ වීඩියෝ එක දිගටම බලන්න කියලා ආරාධනා කරනවා. මොකද මේ වීඩියෝ එකේ අන්තිමට මම ෆ්‍රී giveaway එකක් දෙනවා. ඉතින් අන්න ඒකෙදි ඒක ගන්න මොනවද කරන්න ඕනේ එහෙම නැත්නම් ඒක දිනන්න ඔයාලට මොනවද කරන්න ඕනේ කියලාත් මම වීඩියෝ එකේ අන්තිමට කියනවා. ඉතින් ඒකින්ද අන්තිමටම වීඩියෝ එක බලන්න අමතක කරන්න එපා. හරි එහෙනම් අපි යන් වීඩියෝ එකට. හරි ඉතින් මම වීඩියෝ එකේ උදාහරණ විදිහට ගන්නම් මෙඩිකල් ෆැකල්ටි ආපු එක. මොකද මමත් මෙඩිකල් ෆැකල්ටි ඉගෙන ගන්න හින්දා මේක ඔයාලට ඇත්තටම ඒ කියන්නේ මම පොදුවේ කතා කරන්න යන්නේ ලැප්ටොප් එකේ සහ ටැබ්ලට් එකේ තියෙන වාසි සහ අවාසි ගැන. ඉතින් ඔයාට වෙන කෝස් එකක් කරන කෙනෙක් නම් ඔයාට පුළුවන් ඔයාගේ අවශ්‍යතාවය මත හිතලා ඔයාට ගැළපෙන දේ මොකද්ද කියලා තෝරගන්න. හරි ඉතින් ඔයා මෙඩිකල් ෆැකල්ටි එකට ආපු කෙනෙක් නම් ඔයා දන්නවා ඔයාට ඒ කියන්නේ ටෙක්ස්ට් බුක්ස් ගොඩක් පාවිච්චි කරන්න වෙනවා. ඉතින් ඔය ටෙක්ස්ට් බුක්ස් අපි ගන්න ගියොත් එහෙම ඇත්තටම මේවා ගොඩක් ලොකු ගාණක් වෙනවා. ලයිබ්‍රරි එකේ සමහර ඒවා තියෙනවා සමහර ඒවා නැහැ. ඉතින් ඒවා පාවිච්චි කරන්න අපිට ගොඩක් වෙලාවට PDF තමයි පාවිච්චි කරන්න වෙන්නේ. ඉතින් PDF පාවිච්චි කරන්න ගත්ත පස්සේ අපිට ලැප්ටොප් එකේ PDF බලන්නත් පුළුවන්. එහෙම නැත්නම් ටැබ්ලට් එකේ බලන්නත් පුළුවන්. අපිට අපේ අතේ තියෙන ස්මාර්ට්ෆෝන් එකේ බලන්නත් පුළුවන්. ඉතින් ස්මාර්ට්ෆෝන් එකේ බලන එක ගත්තට පස්සේ ඒ කියන්නේ ගොඩක් වෙලා බලන් ඉන්න අමාරු ගතියක් තියෙනවා. ඒ කියන්නේ බලන් ඉන්න පොඩි අපහසුතාව එහෙම තියෙනවා. ඉතින් ඒකත් එක තමයි අපි ලැප් එකකට යනවා, ටැබ් එකකට යනවාද කියලා හිතන්න වෙන්නේ. ලැප් එක ගත්තට පස්සේ ලැප් එකේ අපිට PDF එක හොඳට බලා ගන්න පුළුවන්. ඒ වගේම ටැබ් එකෙත් අපිට හොඳට බලා ගන්න පුළුවන්. ඒක ඒ කියන්නේ ඒ දෙකේම ඒ කියන්නේ PDF බලන කාර්ය පැත්තෙන් ගත්තට පස්සේ දෙකෙන් ඕන එකක් අපිට පාවිච්චි කරන්න පුළුවන්. ඊට පස්සේ ගත්තට පස්සේ අපිට අපි කැම්පස් එකට ආවට පස්සේ අපි හැමෝටම සිද්ධ වෙනවා ප්‍රසන්ටේෂන්ස් හදන්න. ඒ කියන්නේ අපිට PowerPoint ප්‍රසන්ටේෂන් එකක් හදන්න ගත්තට පස්සේ අපිට දැන් ඇත්තටම ෆෝන් එකෙන් වුණත් හදන්න පුළුවන් ප්‍රසන්ටේෂන් එකක් කිසිම ප්‍රශ්නයක් නැතුව. ඉතින් ප්‍රසන්ටේෂන් එක හදන්න යන වෙලාව ගැන තමයි අපිට කතා කරන්න තියෙන්නේ මෙතන. ඉතින් ටැබ් එකෙන් හදනවට වඩා ඇත්තටම වේගෙන් හදන්න පුළුවන් අපි ලැප් එකකින් හදනවා නම්. මොකද ඒ කියන්නේ ඒකේ අර අපිට දීලා තියෙන ෆීචර්ස් ගන්නත් වැඩි ඒකේ ස්පීඩ් එකත් වැඩි. ඉතින් ඔය ඔක්කොමත් එක ගත්තාම ප්‍රසන්ටේෂන් එකක් හදනවා වගේ දෙයක් කරන්න යනවා නම් ඒ දේවල් වලට වැඩියෙන් කරන්න වෙනවා නම් ඉතින් ඇත්තටම ලැප්ටොප් එක තමයි ඔයාගේ choice එක වෙන්න ඕන ටැබ්ලට් එකකට වඩා. ඉතින් ඔයා මෙඩිකල් ෆැකල්ටි ආව නම් ඔයාට මෙඩිකල් ෆැකල්ටි එකේදී ෆස්ට් ඉයර් එකේදී වැඩියෙන්ම කරන්න ඕන දෙයක් තමයි ඩිසෙක්ෂන්ස්. ඒ කියන්නේ ඇනටොමි ඩිසෙක්ෂන්ස් වලට ගිහිල්ලා ඒවා ඩිසෙක්ට් කරලා බලන්න. ඉතින් ඔය ඩිසෙක්ෂන්ස් යද්දී අතරම අපි පොත් පාවිච්චි කරනවා ඇනටොමි ටෙක්ස්ට් බුක් එකක් පාවිච්චි කරන්න ඕනේ. එතකොට ඒ වගේම ඇට්ලස් එකක් පාවිච්චි කරනවා, ඩිසෙක්ට් එකක් පාවිච්චි කරනවා. ඉතින් ඔය පොත් තුනම සාමාන්‍යයෙන් ලොකු පොත් තුනක්. ඉතින් ඕක හැමදාම උස්සගෙන යන්න වෙනවා. එතකොට ඩිසෙක්ෂන්ස් යද්දී ඒ කියන්නේ ඒ වෙලාවට බලන්න මොනවා හරි තියෙනවා නම් ඩිසෙක්ට් කරන් යද්දී එතන මොනවා හරි දන්නේ නැති දේවල් තිබ්බොත් බලන්න. ඊට පස්සේ විෂය කරුණු ටික බලන්න අපිට ඇත්තටම පොත් ටික ඕන වෙනවා. ඉතින් ඔයාගාව ටැබ්ලට් එකක් තිබ්බොත් එහෙම ඔයාට පුළුවන් ඩිසෙක්ෂන් එකට යද්දී ඔය ටැබ් එක අරන් ගිහිල්ලා එතන තියාගෙන ඔයාට ඒ ටික බලන්න පුළුවන්. ඉතින් හැබැයි ලැප්ටොප් එකක් ඔයාට එහෙම ගෙනිහිල්ලා තියාගෙන කරන්න ඇත්තටම මේ පහසුකමක් නැහැ. එතෙන්දී ඇත්තටම ටැබ්ලට් එක ගොඩක් ප්‍රයෝජනවත් වෙනවා. ඊට පස්සේ ගත්තට පස්සේ දැන් මේ වගේ කාලයක් ආවට පස්සේ ඔන්ලයින් ලෙක්චර්ස් එනවා නම් එහෙම නැත්නම් ඔයා හිතන ඔයා පාඩම් කරන අතරේ ඔයා වීඩියෝ ටියුටෝරියල්ස් ගොඩක් බලන කෙනෙක් නම් ඔයාට ඒ දේ කරන්න ලැප්ටොප් එක වගේම ටැබ් එකේ දෙකමත් පාවිච්චි කරන්න පුළුවන්කම තියෙනවා. අපි මෙඩිකල් ෆැකල්ටි ආවට පස්සේ ප්‍රධාන වශයෙන්ම අවධානය යොමු කරන දේ තමයි ක්ලිනිකල්ස් කියන්නේ. ඉතින් ක්ලිනිකල්ස් ගියාට පස්සේ ඔයාට ඇත්තටම ටෙක්ස්ට් බුක්ස් ගොඩක් අරන් යන්න පුළුවන් කමක් නැහැ. හැබැයි ඔයාට එතෙන්දී හම්බ වෙන වෙලාවේ ඇත්තටම රිෆර් කරන්න ගොඩක් જાති තියෙනවා. එහෙම නැත්නම් ඔයාට ඉගෙන ගන්න ගොඩක් දේවල් තියෙනවා. ඔයාට බලන්න ඒ කියන්නේ දන්නේ නැති විෂය කරුණු ගොඩක් තියෙනවා. ඉතින් ඒවා බලන්න ඇත්තටම ඒ වෙලාවට e-books අපි ගාව තියෙනවා නම් හරිම වටිනවා. ඉතින් ඒ වෙලාවට අපිට ඇත්තටම ලැප්ටොප් එකක් අරන් යන්න පුළුවන් කමක් නැහැ හොස්පිටල් එකට යද්දී. ඉතින් ඇත්තටම ඒ වුණාට ටැබ්ලට් එකක් අපි ගාව තියාගන්න පුළුවන්. අපිට එක්ක අතේ තියාගන්න පුළුවන්. නැත්නම් ලැප්ටොප් එකේ දාලා තියාගන්න පුළුවන්. ඉතින් ඒ වගේ වෙලාවක් ගත්තොත් එහෙම ඇත්තටම අපිට ටැබ් එකෙන් ලොකු ප්‍රයෝජනයක් ගන්න පුළුවන්. ඉතින් මම කිව්වොත් එහෙම මෙඩිකල් ස්ටුඩන්ට් කෙනෙක් විදියට ඔයා තෝරගන්න යනවා නම් ලැප් එකක් හරි ටැබ් එකක් හරි දෙකෙන් එකක්. මොකද ඒ කියන්නේ අපි හැමෝටම හැකියාවක් නැහැ එකම වෙලාවේ මේ ලැප්ටොප් එකක් සහ ටැබ් එකක් දෙකක් ගන්න. ඉතින් අපි මොකක් හරි choice එකක් කරනවා නම් කියන්නේ මම කැම්පස් එකට එන්න කලින් මම දැනගෙන හිටියේ නම් මට choice එකක් තිබ්බනම් ලැප් එකද ටැබ් එකද ගන්න කියලා. ඇත්තටම මම තෝරගන්නේ ටැබ්ලට් එකක්. මොකද මට ඒක ක්ලිනිකල්ස් එකක් දිනවා තරන් යන්න පුළුවන්. ඒ කියන්නේ එකෙන් මට ගොඩක් ප්‍රයෝජන ගන්න පුළුවන් ලැප්ටොප් එකකට වඩා.
ඉතින් ප්‍රසන්ටේෂන් එකක් හදන එක තමයි මට ටැබ් එකෙන් කරන්න අමාරු වෙන්නේ. ඉතින් ඒකට ඇත්තටම e-library එකට ගිහිල්ලා ඒක එතන තියෙන කම්පියුටර් එක පාවිච්චි කරලා මට කරගන්න බැරි කමක් නැහැ. හරි. ඉතින් ඔයා ගන්න ඉන්නව නම් ලැප්ටොප් එකක් හරි ටැබ් එකක් හරි ඔයා මොන වගේ එකක්ද ගන්න ඕනේ කියන එක ගැන ඔයාලට හොඳ අදහසක් ඉන්න නැති කියලා මම හිතනවා. හරි. ඉතින් මේ වීඩියෝ පටන් ගත්තේ මම කිව්වා giveaway එකක් තියෙනවා. එහෙම නැත්නම් මම tag එකක් දෙන්න යනවා කියලා. ඉතින් දැන් කියන්නේ ඒක ගැන. හරි. ඉතින් මෙන්න මේ කියන packs ඔයාලට දැන් මෙතන පේනවා ඇති මෙන්න මේ විදිහට gift pack set එකක් තියෙනවා. ඉතින් මේවයි ගානත් එක්ක බලුවොත් එහෙම ඔයාලට පේනවා ඇති ඒවා වෙන වෙනම ගන්නවට වඩා ඇත්තටම මේ පැක් එකක් විදිහට ගද්දි ගොඩක් ලාභයට ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඔයාලට ඒව ගන්න ඕන නම් මේ පල්ලෙහා description එකේ මම Isuru Mobile එකේ Facebook page එකේ link එක දාලා තියෙනවා. ඔයාලට එතනින් ගිහිල්ලා online order කරලා ඔයාලට ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්. ඒ වගේම මෙතෙන්දි මම giveaway එකක් දෙනවා. ඒ කියන්නේ ඔයාලට පුළුවන් කියන්නේ මේ channel එක subscribe කරලා ඊට පස්සේ මේ වීඩියෝ එකට like එකක් දාලා ඒකේ screenshot එකක් අරගෙන මේ පල්ලෙහා තියෙන link එකෙන් ගිහිල්ලා ඒ post එකට එක් comment එකක් විදිහට දාන්න. ඒ screenshot එකේ comment එක දාපු කට්ටියගෙන් තෝරගන්න එක්කෙනෙක්ට මේ pack එකක් නොමිලව හම්බ වෙනවා ගෙදරට. ඉතින් pack එක හම්බුණත් එහෙම නැති වුණත් මේ තියෙන දේවල් වල ලොකු ලාභයක් තියෙනවා. ඒ කියන්නේ මේ ගානට අපිට ලොකු වටිනාකමක් තියෙන බඩු ගොඩක් හම්බ වෙනවා. ඉතින් ඔයාලා කැමති නම් ඔයාලට ගිහිල්ලා ඒක බලලා ගන්න පුළුවන්. ඒ ටික තමයි මම කතා කරන්න ආවේ අද. ඉතින් ඉස්සරහට තව වීඩියෝ එකකින් හම්බ වෙනකම් ඔයාලා හැමෝටම ජය වේවා.